වයි හිනාවයි. Happy birthday to you. Hello. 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 මම මధుරි අක්කද? ඔව්, ඔයා කවුද? අනේ අක්කා, මට නම්බර් එක දුන්නේ මල්මි, ඔරුගොඩවත්තේ මල්මි අක්කා. ඔව්. අනේ මට පොඩි හදිසියකට මම හොස්පිටල් එකට එක්කන් ආවා මගේ පේෂන්ට් කෙනෙක් මේ ආසිරියකට. ඔව්. පොඩ්ඩක් බලන්න පුළුවන්ද අක්කා කොහෙද හොස්පිටල් එකේ තියෙන්නේ? අද මම නම් වර්කින් නැහැ. මං ඔයාට නම්බර් එකක් දෙන්නම්, මේ ඉමර්ජන්සි නම්බර් එක දෙන්නම්, පුළුවන්ද ඔයාට ඒකට කතා කරන්න? අනේ අද නිවාඩුද? ඔව්, අද මම නිවාඩු. අනේ මේ පොඩි හදිසියක් වෙලා එක්කන් ආවේ. හොස්පිටල් එකේ ඉන්නේ දැන්. මේ පොඩ්ඩක් කාව හරි එවන්න පුළුවන් නේද? එහෙම වුණොත් මෙතන දොර ගාවට. ඒකනේ අද මම වැඩ නෑනේ. මම මේ නම්බරේ දෙන්නම්. ඔයා මේ නම්බරේට කතා කරන්න, මේ ඉමර්ජන්සි නම්බර් එක. ආ හරි. මේ කියන්නේ මෙතෙන්ට ගෙනාවට කමක් නෑ නේද අක්කේ? ඔව්, කමක් නෑ, කමක් නෑ. ආච්චිව, ඒ කියන්නේ ආච්චිට හොඳටම අමාරුයි. ආ අනේ ඇත්තද? අනේ ඔව් අක්කේ. ඇයි ආච්චිගේ දත් මොකක් අප්සෙට් එකක්ද? ඈ? දතක් මොකක් හරි අප්සෙට් එකක්ද? නෑ දතක් නෙමෙයි, මේ ආච්චි පොඩි හදිසියක් වෙලා වැටිලා දක්ලා. අනේ ඇත්තද? පොල් ගහෙන් වැටිලා, පොල් කඩන්න ගිහලා පොල් ගහෙන් වැටිලා. අනේ. ඔව්, ඒ කියන්නේ ගහ බදාගෙන ආච්චි ඉන්නේ දැන් ගහ මුල. අනේ ඇත්තද? ගහ පිටින් උගුලලා ගෙනාවේ, දොරෙන් ගන්න බෑ ඉස්පිරිතාලේ. ඒකයි එන්න කිව්වේ දොර පොඩ්ඩක් ගලවලා දෙන්න. අනේ ඉතින් දැන් මොකද කරන්නේ ඉතින් ඔකට? ඉතින් මොනවා කරන්නද බං, දොර ගලවලා ආච්චි ගහ බදාගෙන ඉන්නේ, දොරෙන් ගන්න බෑ ගහ. ආ දොරෙන් ගන්න බැරිද ගහ? ඔව්, ඉස්පිරිතාලේ දොර ගාව ඉන්නේ මේ ඇවිල්ලා. අනේ මාර වැඩේ නේ. මාර වැඩේ නෙමෙයි ආච්චි මේ හුස්ම ගන්න බෑ අමාරුයි. ගලවලා දෙන්න තිබුණා, මම අද වැඩ නෑනේ. මොකද්ද ගලවලා දෙන්න තිබ්බා කිව්වේ? දොර. ආ දොර. ඒක තමයි කලබලේ නේ. ඔව් නේ. අනේ මොකද කරන්නේ? ආච්චිට අමාරුයි අනේ, ඒකයි කියන්නේ. අනේ මොකද කරන්නේ දැන් ආච්චි, අනේ මන්දා. ආච්චිට වයස කීයද? අනේ ආච්චිට 16 පැන්නා විතරයි. අන්න ආයෙත් හුස්ම හිර වෙනවා. හෙලෝ. අනේ ආච්චි අයියෝ. අනේ අනේ අඬන්න එපා, අඬන්න එපා. අනේ ආච්චි, ආච්චි අය, අය. පොල් ගහ බදාගෙන මම පණ යාගෙන එන්නේ ආච්චිට අයියෝ. අනේ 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 අඬන්න එපා, ඔය අඬද්දි මටත් ඇඬෙනවා. අනේ ආච්චිට අමාරුයි ඉක්මනට කාව හරි දොර ගාවට යන්න ඉස්පිරිතාලේ. අනේ එහෙම කරන්න එපා. ඒ සීයා නැද්ද ආච්චි ළඟ? නෑ. සීයා මැරිලා කොයි කාලේද දානේ දීලා කොයි කාලේද? එතකොට මේ ආච්චි වගේ කවුද? ආච්චි මගේ පුංචි. මොන විකාරයක් කියනවද මන් දන්නේ නෑ. කාව හරි එවන්නකෝ මෙතෙන්ට. ආච්චි වගේ කවුද? ආච්චි මගේ ආච්චි නේද ඉතින් මහා බයිට් කරන්නේ මෙතන හැපි බර්ත්ඩේ. මధుරි. මට මේ කටහඬ පුරුදුයි, මං අහලා තියෙනවා මේ YFM නේද? ඔව් ඔව් මధుරි, ඔව් YFM එකෙන් තමයි. Happy birthday. Thank you, thank you. Hello. Hello. ඔයා මාර ප්‍රශ්නයක් නේ මගෙන් ඇහුවේ. ආච්චි මගේ ආච්චි මගේ කවුද කියලා අහනවා. හරි හරි ගිහිල්ලා එන්නම් එහෙනම්. ආ thank you. අපේ ආච්චිත් මං වගේම හරි දක්ෂයි යන්නේ ගස් නැගලා පොල් කඩනවා. ආ ඇත්තද? ඒකයි මෙහෙම වුනේ. මට තේරුණා පුතා වගේ නැති කියලා ආච්චි. ඕකේ බයි. බයි. උදේ පාන්දර හිනා වෙන්න සජී උමා එක්ක වයි හිනා වයි. සතිය දවස් පහේම උදේ 7ට. මෙන්න මෝර්නිං ෂෝ.